අද ඇවිල්ලා තියෙන්නේ විනාඩියක කාලයකින් මේ වගේ ස්ටේටස් වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා බලන්න. සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් කලින් අපි වීඩියෝ එකක් කරා ස්ටේටස් වීඩියෝ හදමු කියලා. ඉතින් ඒකේ දෙවෙනි එපිසෝඩ් එක තමයි අද මේ යන්නේ. ඉතින් විනාඩියක වගේ පොඩි කාලයක් ඇතුළත මේ වගේ ලොකු ස්ටේටස් වීඩියෝ එකක්, ලස්සන ස්ටේටස් වීඩියෝ එකක් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් කලින් අපි කයින් මාස්ටර් මොඩ් එකෙන් අපි මේ විදිහට විනාඩි 15ක් විතර දාලා මේ විදිහේ ස්ටේටස් වීඩියෝ එකක් හදාගත්තා. ඉතින් අද ඇවිල්ලා තියෙන පොඩිම පොඩි ඇප්ලිකේෂන් එකක් භාවිත කරලා මොඩ් ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේකට ඔයාලගේ ෆොටෝ එකයි සින්දුව විතරයි දාන්න තියෙන්නේ. මේ වගේ ලස්සන වීඩියෝ එකක් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේකේ ටෙම්ප්ලේට් තමයි තියෙන්නේ. ඔයාලට කැමති ටෙම්ප්ලේට් එකකින් හදාගන්න පුළුවන්. ඉතින් කයින් මාස්ටර් එකේ වගේ නෙමෙයි මේක ගොඩක් ලේසි පහසු. ඉතින් අපි කාලයක් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා පේජ් එකක් කරනවා නම් YouTube channel එකක් කරනවා නම් ඔයාලා TikTok කරනවා වලට මේ ඇප්ලිකේෂන් එක ගොඩක් වැදගත් වෙනවා. මොකද විනාඩියක කාලයක ඇතුළත මේ වගේ ලස්සන ස්ටේටස් වීඩියෝ එකක් හදන්නේ කොහොමද කියලා ගොඩක් කට්ටිය දැන් හොයන නිසායි. ගොඩක් අයට පුළුවන් මේ වගේ වීඩියෝ මේ ඇප්ලිකේෂන් එකෙන් හදලා TikTok එකට දාන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වගේ සුපිරි ස්ටේටස් වීඩියෝ එකක් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක භාවිත කරලා හදන්න පුළුවන්. අද ඉතින් වැඩි කතාවක් නැතුව පල්ලෙහා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඒකේ තියෙනවා link එක. ඒක ටච් කරලා ගිහිල්ලා ඉතින් දැම්ම මේ මොඩ් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් Play Store එකේ තියෙනවා. ඉතින් ඔයාලා මොඩ් ඇප්ලිකේෂන් එක භාවිත කරන්න. මොකද අපිට ලෝගෝ එක කරදරයක්. ඉතින් ලෝගෝ එක වදින්නේ නැහැ මේ මොඩ් ඇප්ලිකේෂන් එකේ. ඉතින් ඔයාලට කරදරයක් නැතුව මේ විදිහේ ස්ටේටස් වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. හරි ඉතින් මගේ channel එකට subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න. ඉතින් අපි බලමු විනාඩියක වගේ කාලයකින් හැමෝම හොයන මේ ස්ටේටස් වීඩියෝ කොහොමද මේ ඇප්ලිකේෂන් එක භාවිත කරලා හදන්නේ කියලා. ඉතින් ඔයාලා පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකෙන් ගිහිල්ලා මේ vido කියන ඇප්ලිකේෂන් එක download කරගන්න. ඉතින් මේක mod කරලා තියෙන. ඉතින් ගොඩක් කට්ටිය මේ ඇප්ලිකේෂන් එක ගැන දන්නවත් ඇති. ඉතින් මේ ඇප්ලිකේෂන් එක mod කරලා තියෙන්නේ. ඉතින් මේකේ logo වදින්න ඔයාලට ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් logo වදිනොත් අපිට කරදරයි. එතකොට හිතනවා කට්ටිය මේ වීඩියෝ එකෙන් තමයි හදලා තියෙන්නේ කියලා. ඉතින් මේක logo වදින්න මම හොයලා තමයි මේ mod එක download කරේ. ඉතින් පල්ලෙහා description එකේ තියෙනවා link එක. ඔයාලට දැම්ම ගිහිල්ලා මම මේ download කරපු ඇප්ලිකේෂන් එක ඔයාලගේ ෆෝන් එකකට download කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මේ වීඩියෝ කියන ඇප්ලිකේෂන් එකට යන්න. ගියාට පස්සේ ඔයාලා පළවෙනි පාර්ට නම් යන්නේ ඔයාලගෙන් permission ඉල්ලයි. ඉතින් ඔයාලා permission ඉල්ලනවා නම් permission දෙන්න. ඉතින් හොඳට මතක තියාගන්න permission වලට විතරක් එලෝ දෙන්න. ඉතින් වෙනත් දෙයක් ආවොත් එහෙම ඔයාලා cancel කරලා දාන්න. මොකද මේක mod කරපු ආයතනයෙන් තමයි ඔයාලට මේ message එක එන්නේ. ඉතින් ඔයාලගේ privacy එක පිළිබඳ ප්‍රශ්නයක් වෙනවා. ඔයාලා ඒකට agree කරොත් එහෙම. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක් ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක උඩ තියෙනවා මේ විදිහ එකක්. ඉතින් ඒක මේ විදිහට ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඇති දැන් යටින් මියුසික් බීට් එකක් එක්ක සුපිරි වීඩියෝස් මෙතනින් හදා ගන්නත් පුළුවන් ඔයාලට. ඒ වගේම වෙනත් වීඩියෝ හදා ගන්නත් පුළුවන්. හරි ඉතින් ගොඩක් දෙනෙක් ෂෙයා කරන්නේ මේ වගේ ස්ටේටස් වීඩියෝ ඔයාලා ගොඩක් දැකලා ඇති. ඔයාලා WhatsApp එකේ ස්ටේටස් යනකොට මේ වගේ වීඩියෝ එකක් අනිවාර්යෙන් තියෙනවා. TikTok එකේ තියෙනවා. ඉතින් ඒ වගේ වීඩියෝ එකක් ඔයාලට පුළුවන් කයින් මාස්ටර් එකෙන් හදාගන්න. ඒක නම් මම වීඩියෝ එකක් කරා. ඉතින් ඒකට වැඩි සුපිරි ඇප් එකක් තමයි මේ ඇප් එක. ඉතින් ඔයාලට පේනවා ඇති ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. ඉතින් මේ ටෙම්ප්ලේට් එකකට ඔයාලට වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඔයාලට සුපිරි වීඩියෝ එකක් හදාගන්න පුළුවන් ලෝගෝ එක වදින්නේ නැතුව. ඉතින් ඔයාලට පේනවා ඇති බැක් වුණාමත් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට ඒ වගේනුත් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තව ගොඩක් දේවල් තියෙනවා ඔයාලට. ඉතින් ඔයාලට බර්ත්ඩේ වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඔය වගේ ගොඩක් දේවල් හදාගන්න පුළුවන්. good night, good morning ඔය වගේ වීඩියෝස් හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති උත්සවයකට වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විතර මියුසික් බීට් තියෙන වීඩියෝ හදන ටෙම්ප්ලේට් තියෙන ටැබ් එකට යන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් මේකේ තියෙනවා. ඉතින් මම මේකෙන් එකක් තෝරන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මෙතන. ඉතින් මේක මම මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති mood කියලා උඩින් වැටලා ඔයාලා දැකලා ඇති මේ mood ඔය විදිහට තියෙනවා. ඉතින් මේකට ඔයාලට ෆොටෝ එකකුයි සින්දුවකුයි විතරක් දාන්න තියෙනවා. ඔයාලට පල්ලෙහෙන් පේනවා ඇති create කියලා එකක් තියෙනවා. ඉතින් මේක මේ විදිහට ක්ලික් කරන්න. හරි ඒක ක්ලික් කරාට පස්සේ කියනවා ඔයාලගේ ෆොටෝ එකක් ඇඩ් කරන්න කියලා. මම මේ විදිහට මගේ ෆොටෝ එකක් ඇඩ් කරගන්නවා. ඉතින් මේක ඔයාලට මෙතනින් crop කරගන්න පුළුවන්. ඒක select කරවුවට පස්සේ ඔයාලට පේනවා මෙතනින් rotate කරන්න පුළුවන්. ඒ විදිහට මේ විදිහට හදා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් ඔයාලට කැමති විදිහට adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා උඩ හරියක ලකුණක් තියෙනවා. ඒක මේ විදිහට click කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලා මේ විදිහේ තැනකට එනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ උඩෙන් පෙන්නනවා ඇත්තටම මේකේ ලෝගෝ එකක් තියෙනවා කියලා. ඉතින් ඇත්තටම මේකේ ලෝගෝ එකක් නැහැ. ඉතින් ඇත්තටම මේකේ ලෝගෝ එකක් නැහැ. ඔයාලා බය වෙන්න එපා. ඔයාලට පේනවා ඇති ඔයාලගේ වීඩියෝ එක දැන් හැදෙන විදිය තමයි මේ මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට වීඩියෝ එක හැදෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති යටින් තියෙනවා change music කියලා. ඉතින් ඔයාලගේ මේකේ music එක කැතයින ඔයාලට පුළුවන් මේ change music කියන එකට ගිහිල්ලා ඔයාලා ළඟ තියෙන ලස්සන සින්දුවක කෑල්ලක් කපලා මේකට ඇඩ් කරගන්න. ඉතින් මේක උඩ ඔයාලට පේනවා ඇති තියෙනවා රෙකෝඩ් තියෙනවා. ඔයාලගේ ඩවුන්ලෝඩ් කරපුවා තියෙනවා. WhatsApp එකකින් ඒවා තියෙනවා. ඉතින් ඔයාලට මේකේ වෙන වශයෙන් සින්දු තියෙනවා. ඔයාලගේ ෆයිල් එකේ තියෙන සින්දු ටික ඔයාලට කැමති එකක් ඔයාලට මේකට දාගන්න පුළුවන්. ඉතින් මම මේකෙන්
ඉතින් මම මේකෙන් දෙන්න මේ වගේ එකක්. ඉතින් මේක ඔයාලට මෙතනින් කැමති විදිහට crop කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ select කරපු ගමන් ඔයාලට මේක ඔටෝම ඉතින් මේක ඔටෝම මේ විදිහට හැදෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති අතර මේකට විනාඩි 2ක්වත් යන්නේ නැහැ. විනාඩි 1කමාරක් විතර තමයි ගියේ. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනට මේ විදිහේ ස්ටේටස් වීඩියෝ එක තියෙනවා. උඩින් ඔයාලට පේනවා ඇති එක්ස්පෝර්ට් කියලා තියෙනවා. ඉතින් මේකේ ලෝගෝ අදින්න නැහැ, බය වෙන්න එපා. එක්ස්පෝර්ට් කියන එක මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් ඔයාලා මේකෙන් ඔයාලට HD quality එකෙන් දෝනේ, normal quality එකෙන් දෝනේ කියලා ඔයාලට මෙතනින් අහනවා. ඉතින් HD full HD ඔයාලට හොඳක් පැහැදිලි තියෙන්න ඕනේ. ඉතින් මේ පැහැදිලි කියන එක දාලා ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. හරි ඔයාලට පේනවා ඇති වීඩියෝ එක එක්ස්පෝර්ට් වුණා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේක පෙන්නනවා. ඉතින් අඩින් පබ්ලිෂ් එවුවොත් එහෙම ඔයාලට පුළුවන් account එකක් හදාගෙන මේ වීඩියෝ කියන application එකට මේක දාන්න. එහෙම ඔයාලට පේනවා ඇති WhatsApp, Facebook, Instagram, TikTok වගේ තව වෙනත් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ කැමති එකට දාගන්න පුළුවන්. ඉතින් Facebook එකට ඔයාලට දාන්න පුළුවන්, Instagram එකට දාන්න පුළුවන්. මෙතනින්ම TikTok එක ක්ලික් කරලා ඔයාලට TikTok එකෙන් දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එක ඔයාලට ඔටෝම ගැලරියට සේව් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේකේ ලෝගෝ අදින්න නැතුව ලස්සනටම මේ වගේ වීඩියෝ එකක් හදාගන්න. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? KineMaster එකෙන් හොඳ මේ application එකෙන් හොඳ කියලා. ඉතින් ඔයාලා දන්නවා අකුරු උඩට යන වීඩියෝ හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒවට නම් KineMaster වගේ වීඩියෝ එඩිටර් එකක් භාවිතා කරන්න වෙනවා. ඉතින් normal මේ විදිහේ music beat එකක් දාලා ලස්සනට වීඩියෝ එකක් හදා ගන්නවා නම් වීඩියෝ තමයි හොඳම application එක. හරි ඉතින් මොඩ් එක පල්ලෙහින් download කරගන්න. ඔයාලා කෝකටද කැමති කියලා පල්ලෙහිනුත් කමෙන්ට් කරන් යන්න. ඔයාලා දන්නවා KineMaster එකට වැඩිය මේ වීඩියෝ කියන application එක කොච්චර හොඳද කියලා. ඉතින් විනාඩියක ඇතුළත කාලයකින් ඔයාලට මේ වගේ ලස්සන ස්ටේටස් වීඩියෝ එකක් හදා ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් කොහොමද හදන්නේ කියලා ඉතින් අද දැනගත්තා. ඉතින් හරි ඉතින් ඔයාලා දැන් හොයටපු කොහොමද මේ ස්ටේටස් වීඩියෝ හදන්නේ කියන එකට විසඳුමක් දැන් ලැබුණා කියලා. ඉතින් ඔයාලගේ Facebook page එකට, YouTube එකට, ඉතින් TikTok එකට ඔයාලට මේ වීඩියෝස් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් මේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරලා බලන්න ආසයි. ඔයාලගේ ස්ටේටස් ෂෙයා කරන්න. ඉතින් ඔයාලගේ WhatsApp එකේ ස්ටේටස් දාන්න ආසයි. ඉතින් ඔයාලා TikTok එකක ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක එහෙම්ම TikTok එකට දාන්න. ඉතින් ලෝගෝ එකක් වදින්නේ නැහැ. ඉතින් ලෝගෝ එක වදින්නේ නැති හින්දා තමයි පල්ලෙහා තියෙන මොඩ් ඇප්ලිකේෂන් එක භාවිතා කරන්න කියන්නේ. ඉතින් දැම්ම පල්ලෙහා තියෙන මොඩ් ඇප්ලිකේෂන් එක භාවිතා කරන්න මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. එහා පැත්තෙන් එන bell icon එකේ all දාගන්න. හරි ඉතින් පල්ලෙහා තියෙනවා මගේ social media Facebook, Instagram, TikTok වගේ දේවල්. ඉතින් TikTok එකේ මම දාලා තියන්නම් මම හදපු මේ වගේ ස්ටේටස් වීඩියෝ වගේ TikTok එකෙන් මාව follow කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු. ඔයාලා මොන හරි දැනගත්තා නම් ඔයාලා මේ ඇප්ලිකේෂන් එක ගැන දැනගෙන හිටියා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඉතින් සුපිරිම ඇප් එකක් විනාඩියක වගේ අඩු කාලෙකින් KineMaster වගේ නෙවෙයි. ඉතින් විනාඩි 15ක් යනවා KineMaster එකෙන් එඩිට් කරන්න. ඉතින් විනාඩියක් වගේ සුළු කාලයක් තමයි මේ වීඩියෝ කියන ඇප්ලිකේෂන් එකට යන්නේ. ඉතින් ඔයාලා මේක දැනගෙන හිටියා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.